හෙලෝ ළමයි, මේ වීඩියෝ එක ලස්සනට ඉන්න කැමති, ලස්සන විතරක් නෙමෙයි නිරෝගීව ඉන්න කැමති ගෑනු ළමයින්ට පිරිමි ළමයින්ට. මං අවුරුද්දක කාලයක් තිස්සේ යූස් කරන මට හොඳ රිසල්ට් ලැබුණු දෙයක් තමයි ෆිෂ් ඔයිල් කියලා කියන්නේ. ඉතින් අපේ ඔයිල් එක ගන්න කස්ටමර්ස්ලාට ගොඩාක් තියෙන්නේ කොණ්ඩේ සම්බන්ධ ප්‍රශ්නනේ. ඉතින් ඔයාලට යූස් කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි මේ ෆිෂ් ඔයිල් කියන්නේ. දවසට මිලිග්‍රෑම් 1000ක ප්‍රමාණයක් ගන්න ඕන. හිස් බඩ බොන්න එපා. කෑම කෑවට පස්සේ තමයි මේක බොන්න ඕන. මේක සාමාන්‍යයෙන් ඉතින් ඔයාට දවසින් දෙකෙන් රිසල්ට් එන්නේ නැහැ. මාසයක්වත් යූස් කරලා බලන්න ඕන. මොනව කරත් ඉස්හොරි අඩු වෙන්නේ නැත්නම් ඔයා මේක අනිවාර්යයෙන්ම බීලා බලන්න. ඒ වගේම කොණ්ඩේ යන එක අඩු කරගන්න, කොණ්ඩේ ඉක්මනට වවා ගන්න, කොණ්ඩේට හොඳ හෙල්ති ලුක් එකක් ගන්න මේක ඇත්තටම ගොඩාක් හොඳයි. ඒ විතරක් නෙමෙයි ස්කින් එකට හොඳ ග්ලෝ එකක් ගන්න. ඒ වගේම ඔයාගේ හාර්ට් හෙල්ත් එකටත් මේක ගොඩාක්ම හොඳයි. මතක ඇතුව හොඳ බ්‍රෑන්ඩ් එකක ෆිෂ් ඔයිල් එකක් තෝරගන්න. අපේ කස්ටමර්ස්ලාට වැඩිපුරම තියෙන කොණ්ඩේ ගැන ප්‍රශ්න නිසා තමයි මේ වීඩියෝ එක මම ෂෙයා කරගත්තේ. ඉතින් සුපුරුදු පරිදි ඔයාට හෙයා ඔයිල් එක ඕඩර් කරගන්න පුළුවන් මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා තියන්න.